Welcome to my DSA online YouTube channel. ඉතින් ඔයාලා මොනාද මේ බලාගෙන ඉන්නේ? බලන්නකො මොනා දිහාද බලාගෙන ඉන්නේ කියලා. ඔව්, ඔයාලට මේ පේන්නේ මුරුංග ගස්. ඉතින් අපි මුරුංග කඩන්න තමා හදන්නේ. දැන් ගස් වල තියෙන මුරුංගා ටිකක් පැහිලා තියෙන්නේ. ඒ හින්දා අපි මුරුංගා කඩනවා. අර බලන්නකෝ, ඔන්න මුරුංගා කඩන ගමන් තමයි මේ ඉන්නේ. අපි අද උදේ ඉඳන්ම මුරුංගා කඩනවා. පස්සේ මේ මුරුංගා කඩන ඒවා අරගෙන ගිහිල්ලා අප්පච්චි ගාවට තමයි දෙන්නේ. අප්පච්චි තමයි මුරුංගා මිටි බඳින්නේ. බලන්නකෝ ඔයාලා. ඔන්න ඉතින් ආයෙත් ලොකු අත්තා මුරුංගා මිටි බඳින්න තමයි හදන්නේ. එක මිටියක් බැඳලා තියෙන්නේ. ඔයාලා හිතන්න බලන්න මේකෙන් තව මුරුංගා මිටි කීයක් බඳින්න පුළුවන් වෙයිද කියලා. බලන්නකො මුරුංගා මිටි බඳින්න කවුද උදව් කරන්නේ කියලා. අපේ චූටි පුතා. එයා තමා මුරුංගා මිටි බඳින්න ලොකු අත්තට උදව් කරන්නේ. මේ දවස්වල මුරුංගා චුට්ටක් ගණන් ළමයි. කිලෝ එක රුපියල් 160ට වගේ තමා යන්නේ. මුරුංගා ඔයාලටත් ඕනද? දැන් ගස්වල ගොඩක් තියෙනවා. වැස්සක් එන්න කලින් මුරුංගා ටික කඩන්න ඕන. නැත්තම් වැස්සක් ආව ගමන් මුරුංගා කරල් ඔක්කොම කළු පාට වෙනවා. ඊට කලින් මුරුංගා පැහෙන්නත් කලින් ඉක්මනට කඩවල් වලට යවන්න තමා අපි මේ ලෑස්ති වෙන්නේ.